ආයුබෝවන් Gadget Sri Lanka page එකට කට්ටියව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මේ ලබන්නා වූ අලුත් අවුරුද්ද හැමෝටම සුබදායී අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි අද ගෙනලා තියෙන්නේ Caliburn G review එකක්. ඉතින් අපි ගිහිල්ලා බලමු. මේ Caliburn G device එකේ ආඩංගු කරලා තියෙන දේවල් ටික මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම කම්පැනි එකේ තොරතුරු මෙතන සහ පාට මෙතන සඳහන් කරලා තියෙනවා. මේක කළු පාට device එකක්. අපි අද කළු පාට device එක unbox කරලා බලමු. ඔබට පේනවා ඇති මෙතන වටේට ගිහිල්ලා තියෙනවා UWELL සමාගමේ official seal එක. so එකකින් තමයි අපිට තහඩු වෙන්නේ මේක ඇරලා නැති brand new device එකක් කියලා. මේ විදිහට ඔබට බලා ගන්න පුළුවන්. අපි මේක ඇරලා බලමු. අපි දැන් මේක ඇරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේකත් නිකන් iPhone එකේ box එක වගේ උඩට අරින්න තියෙන්නේ. ඉස්සලාම පේනවා මෙතන මේකේ පොත තියෙනවා. ඒකේ සිල්ම දේවල් අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම Caliburn සමාගමේ තියෙන ඉතුරු කොළ සෙට් එක. අපිට ඒ වගේම ඉස්සරහින් තිස් වෙනවා Caliburn G device එක. එතකොට ඊට එහා පැත්තෙන් Caliburn එකේ ලබා දෙන බඩු ආදිය සියල්ල පොඩි box එකේ තියෙනවා. මේ ටික අයින් කරමු. අපි බලමු මේ box එකේ මොනවද තියෙන්නේ කියලා. අපිට ඉස්ලාම් දෙස්සන එක ලබා දීලා තියෙනවා type C cable එකක්. Caliburn G එක device එක charge කරන type C cable එකක්. මේක පාවිච්චි කරන්න එපා. මේක අයින් කරන්න. එතකොට මේ ඒකත් එක්ක එන දෙවනි coil එක. මේකට coil දෙකක් එනවා. එකක් pre-installed. මේක තමයි එකෙන් ලබා දෙන 1.0 coil එක. අපි පැත්තකින් තියලා අපි device එක බලමු. මේ තමා කළු පාට Caliburn G device එක. ඔකට පේනවා ඉතා අනර්ග තත්ත්වයේ තියෙන device එකක්. මේ තියෙන charging port එක. මේක type C charging port එක. ඒ වගේම මේක button එකක් ඔබට පේනවා ඇති. මේ තියෙන pod එක. මේ pod එකට coil එකක් already install කරලා තමයි කට්ටිය වන්නේ. මේ තියෙන pot එක සහ coil එක උඩ ඇතුලෙන් පේනවා ඇති. එතකොට අපිට මේක brand new ගත්තාම මෙතන seal එකක් තියෙනවා. ඒක අලුත් එකක් කියලා පෙන්වන්න. අපි දැන් මේක ගලවලා බලමු. මේක දාලා තියෙන coil එක 0.8 ohm coil එකක් තමයි එකට දාලා තියෙන්නේ. පොඩ්ඩක් එක pre-installed වෙන්නේ. එතකොට මේ විදිහට තමයි ඔබට බලා ගන්න පුළුවන් Caliburn G device එක. වලාකුළු juice.
අද අපි වලාකුළු ජූස් තමයි යූස් කරන්නේ අපේ Caliburn G device එකට. අපිට අද හම්බෙලා තියෙන්නේ සිලෝන් පංක් කියන වලාකුළු ජූස් එකේ ෆ්ලේවර් එකක්. අපි බලමු ඒක කොහොමද දාගන්නේ කියලා. ඉස්සල්ලාම මේකේ පොඩ් එක එළියට ගන්න. අපිට පේනවා ඇති 0.8 ohm coil එකක් මේක ඇතුලේ පේනවා මේ පොඩ් එක ඇතුලේ. මේක අරගන්න විදිය අපි බලමු. එක සයිඩ් එකට මේ වගේ තල්ලු කරපුවාම මේක ඉස්සරහා තියෙන ටිප් එක ගැලවෙනවා. එතකොට පේනවා ඇති මෙතන රතු පාට ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා මේ පොඩ් එක ඇතුලේ. එතනින් තමයි අපි ලික්විඩ් දාගන්නේ. අපි බලමු ඒකට ලික්විඩ් කොහොමද දාගන්නේ කියලා. මේක ලික්විඩ් බොටල් එක අරගත්තට පස්සේ මේ විදිහට ඒ රතු පාට මේක ඇතුළට ඒක උබා ගන්න. එතකොට ඔයාලට පුළුවන් ඒ පොඩ් එක ඇතුළට ලික්විඩ් දාගන්න. මේ විදිහට ඒ මුළු පොඩ් එකම පිරෙන විදිහට ලික්විඩ් ෆිල් කරගන්න. ඔයාලට වැඩියෙන් ආවොත් මෙතන එහා පැත්තේ තව හිලක් තියෙනවා. එතනින් එළියට එන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඒ වලින් ලික්විඩ් ලීක් වෙන්නේ නැහැ. මේ විදිහට තමයි හදලා තියෙන්නේ. අපි දැන් බලාගමු මේ ටිප් එක නැවතත් දාගන්නේ කොහොමද කියලා. මේ විදිහට ඔයාලට පේනවා ඇති දෙපැත්තෙන් ඒ ෆිට වෙන්න කැලි දෙකක් තියෙනවා. ඉතින් ඒ දෙක ෆිට වෙන විදිහට ඔයා ඒක ෆිල් කරගන්න. මේ විදිහට පුරවගත්තට පස්සේ ඒ ලික්විඩ් එක ඔය කොයිල් එකට උරා ගන්න ඕන නිසා අපි මේ විදිහට පොඩ්ඩක් හොල්ල ගන්න ඕනේ ඒ පොඩ් එක. ඊට පස්සේ අපි මේ ඩිවයිස් එකට මේ පොඩ් එක දාමු. මේ විදිහට දාගත්තම ඔයාලට පුළුවන් ඩිවයිස් එක දැන් ඔන් කරගන්න. අපි ඒක ඔන් කරගන්න 5 පාරක් මේ විදිහට ඔබලා ඔන් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති එතන ලයිට් එකක් පත් වුණා. දැන් ඩිවයිස් එක ඔන්. අපි නැවතත් 5 පාරක් ඔබපුවාම ඩිවයිස් එක ඔෆ් වෙනවා. පේනවා ඇති ඔබවට ලයිට් එක පත් වෙන්නේ නැහැ. අපි නැවතත් බලමු කොහොමද ලයිට් මේක ඔන් කරගන්නේ කියලා. 5 පාරක් ඔබපුවාම ලයිට් එක පත් වෙනවා. අපි දැන් බලමු ඒක කොහොමද යූස් කරන්න කියලා. ඔකට පුළුවන් මේ පොත්තම උපාගෙන මේක මේ විදිහට පාවිච්චි කරන්න. මේ තමයි දුම එන විදිය. මේකේ ඔටෝ ඩ්‍රෝ ෆන්ක්ෂන් එකකුත් තියෙනවා. ඒ කියන්නේ ඔකටියට පොත්තම උබන්නේ නැතුව ඔකටියට ඇදලා මේක යූස් කරන්න පුළුවන්. ඩිවයිස් එක ඔන් නම් මේක නිකන් කටින් ඇදලා ඔකටියට ඩිවයිස් එක පාවිච්චි කරගන්න පුළුවන්.